ආරෙකේ කියලා දේව කොල්ලදී. අර ඕක ඇතුලේ හිටියම දවසේ දෙන්න ඔය අපෝ අර විදියල යනවා වගේ බං ඔය පස් ඇතුලේ යන්න බැරි දැන් ඉතින් බං ඒකට දුරු ඇහෙන්න ආමේ ඔළුවට නමන වැඩි කොහොම දාන්න පහලට පහලට අර පොල් ගෙඩිය වැටිච්ච පාර ඉවරේ බා නේනෝ ඉවරේ ආව ලප්පකට වෙදි සතියක් විතර අස් කරොත් නැගි වීඩියෝ ටිකක් දාගත්ත YouTube එකේ ගොඩ ගියොත් ඉතින් අපිට සනගමු අර මම්බගේක සබ්ස්ක්‍රයිබ් ආවම අර 1k ගැහුවයි කියන්නේ හරි නේද සල්ලි හම්බෙනවනේ එහෙම හම්බෙන්නේ views ලා තියෙනවා ඊට පස්සේ views පැය 4000ක් මගේ තියෙන 259 subscribers 300 ක් හරියටම බං
ඉගෙන ගත්තට පස්සේ වැඩ කෑලි ටික නතින් නේද? ආ ඔව්. ෆෝන් 5ක් විතර මැෂින් එකම වරේ. නැත්තම්. හරි ඉස්සරහ